guys, ඉතින් ඔන්න welcome back to our channel. මම අදත් අලුත් වීඩියෝ එකක් ගෙනාවා crispy kitchen එකේ. අද අපි හදන්න යන්නේ chocolate pudding. ඔයගොල්ලෝ හිතුවා හරි. ඔයගොල්ලෝ මේ වීඩියෝ click කරා නම් අද chocolate pudding හදන විදිය බලන්න ගන්න පුළුවන්. ඔයගොල්ලෝ අපේ channel එකට තාම subscribe කරලා නැත්නම් යට ගිහලා subscribe button එක ඔබන්න. තව like button එකත් ඔබන්න. තව පල්ලෙහාට ගිහලා comment එකකුත් දාන්න. තව share පාරකුත් දාගෙන යන්න. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට හරි guys, ඉතින් ඔන්න මේ තියෙන අපේ බඩු ටික ඒ ටිකට මම ටිකකින් එන්නම්. අද මම කියන්න කැමති මාත් එක්ක ඉන්නේ ඇසිස්ටන්ට් හිරු කුඩාලියනගේ පෙප කුඩාලියනගේ අද නෑ. සහ අපේ අලුතෙන් ආපු ඇසිස්ටන්ට් ඉන්නවා. ඇසිස්ටන්ට් ගයිනි හායි කියන්න. හරි දැන් ඉතින් මේ තියෙන අපේ බඩු ටික මුලින්ම අපේ තියෙනවා ග්‍රෑම් 30 ජෙලටින් පැකට් එකක්. මේ ගානමයි ඔයගලට ඕනේ. මෙන්න මෙතන තියෙනවා අපේ ෆ්‍රෙෂ් මිල්ක්. ඔයගොල්ලෝ වෙන කිරි පැකට් දාන්න එපා. මොකද අපි සීනි දාන්න නිසා 180 ඒවා 3ක් ඕනේ. ඊට පස්සේ මෙතන තියෙනවා අපේ සීනි. ඕන සීනි එකක් ගන්න පුළුවන්. මෙතන තියෙනවා cooking chocolate. ඔයගලන් අපි ගත්තේ ඩාර්ක් එක. ඔයගලන්ට කැමති විදිහට ගන්න පුළුවන්. මිල්ක් එක උනත් ගන්න. අපි ඩාර්ක් එක ගන්න මොකද ඒකේ සීනි නැති නිසා. හරි දැන් ඉතින් මෙන්න මේක තමයි අපේ ජා එක. මේකට තමයි අපි පුඩින් එක හදන්නේ. මූඩියක් තියෙන එකක් ගන්න. මොකද අපිට ඒක ඕන වෙනවා. හරි guys, ඉතින් දැන් අපි මේ බෝල් එක අරගෙන මෙන්න මේ වගේ මේ අපේ ෆ්‍රෙෂ් මිල්ක් එක කඩා ගන්නනේ. ඔයගොල්ලන්ට කැමති නම් ඔයගොල්ලන්ට කාටන් එකක් ගන්නත් පුළුවන්. අද මගේ ඇසිස්ටන්ට් ගයිනි තමයි මේව දාන්නේ. so proud. මේ ඔයගොල්ලෝ ලස්සනට කපා ගන්න ඕනේ. ඔයගොල්ලෝ කාටන් එකක් ගත්තා නම් මූඩි අරින්න විතරයි තියෙන්නේ. දැන් ඉතින් මේක මේ විදිහට ලස්සනට දා ගන්න ඕනේ. සේරම ටික ඔක මිරිකන්න. හරියට. මොකද කලින් වීඩියෝ එකේ හිරෝ මිටිය හොයාගන්න නෑනේ. ඒකත් දාලා ස්පීඩ් එකේ. මං එකේ මුටිය කියනවා. හරි guys, ඉතින් දැන් අපි අපේ සීනි ටික දාගන්න ඕනේ. සීනි 100ක් කියන්නේ. ඔව් සීනි 100ක් දාගන්න ඕනේ. අපි මේ එක්ස්පර්ට් කුක්ස්ලා නිසා තමයි අපි මේ මෙෂර් කරන්න නැතුව දාන්නේ. ඇසිස්ටන්ට් හිරු නියම කුක් කෙනෙක්. ඔකම මික්ස් කරන්න ඕනේ. ඔක ටිකක් දුඹුරු පාට පැහැයක් ගත්තොත් ගණන් ගන්න එපා කොහොමද දුඹුරු පාට වෙන්නේ. ඒකනේ. අපි ගත්තේ දුඹුරු සීනි. ඔව් brown sugar. මේ වෙලාවේ දාන්න. ඔක ඔය විදිහට ස්ටර් කරගන්න ඕනේ. හරි guys, ඉතින් දැන් අපි අපේ ජෙලටින් පැකට් එක කඩා ගන්න ඕනේ. මට වැරදුනා අපි ග්‍රෑම් 7යි දා ගන්න ඕනේ මේකට. ඉතින් දැන් ඕක ලස්සනටම මික්ස් කරගන්න ඕනේ. හරි guys, ඉතින් අපි දැන් ASMR cooking chocolate එක කපා ගන්න යන්නේ මෙන්න මේ ලස්සන butcher knife එකෙන්. නියමයි. The satisfying sounds. මේ කඩේ කොහොම satisfying. හරි guys, ඉතින් මේ තියෙන අපේ ලස්සන චොක්ලට් එක. හරි දැන් ඇසිස්ටන්ට් හිරු මේක කපන්න. හරි guys, ඉතින් දැන් අපි කපා ගන්නවා. satisfying. ඕ බලාගෙන අත කැපෙයි. අපිට මේ සම්පූර්ණ මේක ඕනේ. සම්පූර්ණම ඒක ඕනේ. මෙහෙම දැන් ඕනේ. alright. කියලා සම්පූර්ණ. අපිට මේ සම්පූර්ණ බාර් එකම ඕනේ. ඒ හරි. වැටෙන කුඩු උඩන් ඕනේ නැහැ. අපිට ඒක කන්න පුළුවන්. ඔය වැටෙන කුඩු තියෙන අපිට ඒක කන්න පුළුවන්.
guys ඉතින් මේ තියෙන අපේ කඩාගත්තු chocolate ටික මෙන්න තියෙන අපේ කිරි mixture එක gelatin උත් දාලා තියෙන. දැන් අපි මේක boil කරගන්න යන්නේ. මේක fire setting එක මොකද්ද? medium. ඔයගොල්ලෝ medium fire setting එක දාගන්න ඕනේ. එහෙනම් ලස්සනට stir කරන්න ඕනේ. හරි guys ඉතින් ඔයගොල්ලෝ මෙච්චරක් වෙනකන් stir කරගන්න ඕනේ. මේ විනාඩි භාගයකට පස්සේ මේක ගොඩාක් වෙලා යනවා. ඔයගොල්ලන්ට stir කරගන්න ගණන් ගන්න එපා. ගොඩක් වෙලා ගියාට මේක අන්තිමට රසයි. It is worth it. හරි guys ඉතින් මේක boil දෙගෙන ඇද්දි ඔයගොල්ලෝ මේක නවත්තන්න ඕනේ. මේක off කරන්න. හරි. දැන් ඔයගොල්ලෝ fire එක off කරන්න ඕනේ. මේ විදිහට bubbles එන්න ඕනේ. ඔයගොල්ලෝ මේක නවත්තන්න නා. ඔන්න ඔය විදිහට ලස්සනට තියෙන්න ඕනේ. ඕගොල්ලෝ කූල් වෙන පොඩි වෙලාවක් තියෙනවා. කොච්චරක් වෙලාද? විනාඩි 5ක් විතර මේ නිවෙනකන් තියෙනවා. ඔව්. විනාඩි 5ක් විතර නිවෙනකන් තියලා මේ ෆ්‍රිජ් එකේ දාන්න ඕනේ පැක්කට. නේද? නෑ පැය 3ක්. පැය 3ක්ම දාන්න ඕනේද? මෙතෙන්ට දෙනවා. හරි guys ඉතින් දැන් අපි මෙන්න මේකට දාන්න යන්නේ. මේක ගලවන්නකො මේ මූඩිය. satisfying sounds එකේ පොංගාලා ආවේ නෑනේ. හලන්න නැතුව ඔයගොල්ලෝ දා ගන්න ඕනේ. හොඳට මුකු වෙලා තියෙන මේක. අත ගන්න මේක රස්නේ. මේ ලෙවල් එකට විතර આવොත් ඇති. මේක ලස්සන දෙලියක වගේ එළියට එනවා. පැය 3ක් දාන්න ඕනේ ෆ්‍රිජ් එකේ. yes පැය 3ක්. දැන් මේක මේ ටික දාලා මේක වහ ගන්න ඕනේ. වහන්න නිකන්. වහුවාම මේක ගල්ලෙන්නේ නැද්ද? ගමෝ ත්‍රස්නේ හීට් එක ඇතුලේ හිර වෙනවා. ඒකට කලින් ඔයගොල්ලෝ මේක සීතලෙන් පොඩක් තියාගන්න ඕනේ. සීතලෙන් තියන්නේ නැද්ද? ඕනේ නෑ. කෙලින්ම දානවා අපි. ඔයගොල්ලන් කරන්ට් එක ඉතුරු කරගන්න ඕන. උඩේකට දිහාට යනවා. වා! අර මොනවාද අර ඉන්දියාප්පු කියලා අර වොඩ්කා බෝතලේ අපි අනේ ඔන්නගෙන කික් කැට් වගේ. පොත් එක. හරි guys ඉතින් මේ ඉන්නේ අපේ අලුත් crispy kitchen family member sugar. මම ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකේ මෙයා පෙන්නුවා. ලස්සනයි white golden retriever කෙනෙක්. නියම ලස්සනයි. තාම මෙයා ටිකක් මහතයි. ලොකු නම් මේක හරියනවා පෙපර් වගේමයි. හරි guys ඉතින් ඔන්න මේ තියෙන්නේ අපේ chocolate pudding එක මේ විදිහට තමයි ආවේ. ලස්සනයිනේ. හරි අද මම තමයි satisfy mouth එක කරන්නේ. ඔකේ පොඩි කෑල්ලක් කපන්න. පොඩි වගේ රහයින් දන්නේ නැනේ. කාලා බලමු. ඇදේට කමන්නේ ඇදේට කැපුණාට. Satisfied mouths. Gelatine රහක්. Mouths. නෑ ඒක මේක රහයි. Satisfied mouths. රහයිද? මොනවා වගේද මේ? කල්බන්. මයිල වගේනේ. හරි guys ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද අපි රසම රස chocolate pudding හැදුවේ. ඒක නිසා ඔයගොල්ලෝ අපේ channel එකට තාම subscribe කරන්න නැත්නම් යටට ගිහලා subscribe button එක ඔබන්න. තව like button එකත් ඔබන්න. තව පල්ලෙට ගිහලා comment එකකුත් දාන්න. තව share පාරකුත් දාගෙන යන්න. එහෙනම් ඉතින් අපි යන්න. අම්මෝ කවුරුවත් නෑ දෙන්න. දැන් හොඳට crispy kitchen crispy kitchen crispy kitchen crispy kitchen crispy kitchen crispy kitchen crispy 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 kitchen. අයියෝ මේකට දාකිනවා.